Yo, long time no see නේ. Wi-Fi adapter එක නම් මචං පච වෙලා තිබ්බේ. ඒකයි සීන් එක වීඩියෝ පරක්කු වුණේ නං. අද මචං මේ දැන් කලින් වීඩියෝ දෙකම දැම්මේ මේ වීඩියෝ රියැක්ට් නේ. අද නිකන් වෙනසකටත් එක කට්ටිය හූ ගාලා කියනවා මචං වීඩියෝ රියැක්ට් එපා. හරිද? වීඩියෝ රියැක්ට් විතරක් මදි නිකන් මේ මොකද්ද මීම් රියැක්ට් වගේත් දාන්න කියලා. දැන් ඒ හින්දාම මේ මීම් රියැක්ට් ටිකක් උස්සන්නයි යන්නේ. අද මචං 13 වෙනිදා. 13 වෙනිදා කියන්නේ ඊයේ වෙසක්. වෙසක් ඔව් වෙසක් ඊයේ වෙසක්. හරිද? අද වෙසක් එකට පහුවදා. අහල පහලෙන් නිකන් සද්ද ඇහෙනවා වගේ. ඇහෙනවද? මං නම් ඇහෙනවා මචං ඒ වල ඉඳන් දොරවල් සේරම වහලා තියෙන්නේ. ඒත් වැඩක් නෑ මචං ඇහෙනවා. මයික් එකට ඇහුණත් කරන්න දෙයක් නෑ. වීඩියෝ එක ගානට වෙලාවට දාන්න ඕනේ. වැඩි බයිලා ඕනේ නෑ මචං. අර එහෙම පිරිත් වගේ නිකන් එන සද්දයක් දාලා දන්සලක්ද කොහෙද ළඟ? කොස් දන්සලක් දෙන්නේ. වැඩි බයිලා ගහන්න ඕනේ නෑ. අපි යන් වීඩියෝ එකට. මතක තියෙන්නේ. ඇති ඇති. ඔව් නියමයි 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 නියමයි. A few moments later. යසයි. දැන් පුටු පාරකට පුළුවන් ද ඔය තුවාල වෙන්නේ? කාලා තියෙනවා බර කෑමක් මචං. පැය ගානක පොලිමේ ඉඳලා ළඟටම ගියාට පස්සේ මල්ලි බට් ඉවරයි කියලා කිව්වා. මා ඇතර මෙතර කියලා. ඕන්න ඕක තමයි ප්‍රශ්නේ. පැය ගානක් පොලිමේ ඇවිත් තියෙන්නේ කොස්තබ්බලා දෙන දන්සලක් කියලා දැක්කම. ඔන්න ඔබ තමයි කිව්වේ දැන්. තාත්තයි දුවයි වෙන්න බැරිද? තොරණ බල බල ඉඳලා ටික වෙලාවකින් යමු නේද කියලා හැරිලා බලද්දී වෙන කෙල්ලෙක් මගේ අතින් අල්ලගෙන ඉන්නවා දැක්කම. අමාරු වෙලා නේද? ඔයා කවුද? කෝ මගේ සුදු? ආයි ඇයි බං? සුදුට වැඩියෙන් අල්ලන් හිටිය කෙනා ලස්සන වුණා. Yeah, boy. අප්පට සිරි. කාගේද බං මේ WhatsApp එක? සුප් දන්සලේ නංගි, අයිස්ක්‍රීම් දන්සලේ අක්කා, බන් දන්සලේ නංගි, බීම දන්සලේ නංගි, කෝපි දන්සලේ නංගි, නංගිලයි අක්කලයි අම්බේ. නම්බරයක් තියා දන්සලක්වත් දැක්කේ නෑ. Emotional damage. ඔය මං මන්දිරයක් ගහලා දෙනවා මචං. වේදරොත්ත අපි වැඩ වෙන්නේ. භූත හැත්ත අපි රජ වෙන්නේ. වේදරොත්ත අපි රජ වෙන්නේ. භූත හැත්ත අපි රජ වෙන්නේ. වේදරොත්ත අපි රජ වෙන්නේ. භූත හැත්ත අපි රජ වෙන්නේ. වේදරොත්ත අපි රජ වෙන්නේ. භූත හැත්ත අපි රජ වෙන්නේ. වේදරොත්ත අපි රජ වෙන්නේ. භූත හැත්ත අපි රජ වෙන්නේ. වේදරොත්ත අපි රජ වෙන්නේ. භූත මේකේ හොල්මන් කරන්න යන සෙට් එක අතරමං වෙනවා. ඔව් ඉතින් ඒක දැක්කම යකෝ හොල්මන් අතරමං වෙන එක අහන්න දෙයක්ද? ඔය හෙල්මට් එක දාන්න නගිනවද ඉක්මනට? නැත්නම් හෙට තමයි දන්සලට යන්න වෙන්නේ. අනේ මට බෑ හෙල්මට් දාන්න. අම්මට හුඟක් බඩගිනි මේ. ඕක දාන්න නගිනව ඉක්මනට. මගේ හෙයාර් ස්ටයිල් එක අවුල් වෙනවා. අනික 3000ක් විතර ගියා මේක හදාගන්න. මේ ගෑණි මගේ යකා උස්ස ගන්න නැතුව ඕක දානවද නැද්ද? පදින කෙනා පරිස්සමෙන් පදිනවා නම් හෙල්මට් දැම්මේ නෑ කියලා මොකද අනේ වෙන්නේ? වෙන්නේද? උඹලගේ තාත්තා ඒ කාලේ පරිස්සමෙන් වාහනේ පැද්දට හෙල්මට් දාපු නැති නිසා තමයි තෝ වගේ එකක් හම්බෙලා තියෙන්නේ. දාගනින් ඕක. පරිස්සමට පදිනවා නම් හෙල්මට් බලන්න බලන්න නෙමෙයි දෙන්න ඕනේ නෑ දෙන්නේ නෑ දෙන්නේ නෑ ගුටි දෙන්නේ නෑ දිගටම බලන්න දිගට.. අවුරුදු දෙකත් ඉවරයි. මේ ටික අස් කරලා ටක් ගාලා යමන් දන්සල පැත්තට. ඒ වැඩ ටිකක් කරන්න එපා. ඔව්නේ ඉස්සන ගියා මංකෝ. ඒ ඇයි බං? සුදු සව් කොලේ තියාගනින්. පොඩි වැඩක් තියෙනවා. පස්සට ෂොට් එකයි ඉස්සරහට ෂොට් එකයි. ගෑනු අපි එහෙම. මොකද්ද වෙන්නේ මචං? අමුතු කැජමැටික් එකක් හදලා වගේ මචං. අඩෝ ඉබ්බා. කොක්කොට්ට ගජාතල වගේ බං ඉබ්බත් එක්ක. ශ්‍රී ලංකන් බෙන්ටෙන් මොකද්ද වෙන්නේ මචං? ඇයි වෙලා කියලා අයියේ? ඔයාට මල්ලි මේ නිකන් ඔරලෝසුවක් වගේ පේන්නේ. අම්මට සිරි බර ඔරලෝසුව නේද? මල්ලි අල්ලන්න එපා. සොරි අයියේ. අයියේ මේක මාරු වෙනවා. මාරු කරන්න පුළුවන්ද අයියේ? මං ඔයාට ජීවියෙක් කියලා පෙන්නන්නද? අනේ අයියේ කරන්නකෝ. අම්මට සිරි. මේ වැඩ පෙන්නන ඔයා වේලාව. වේග වට වෙලා පෙන්නන්නද? අම්මට සි අයියා අහලා හිටියට දැකලා නෑනේ. අයියේ වෙලා පෙන්නන්නකෝ. මොකද්ද බං ඒ වුනේ? කෙල්ලෙක් දැක්කම අලියෝ. මොකද්ද වෙන්නේ මචං? අලියෝ කොල්ලෙක් දැක්කම අලියෝ. පාන්නනවා ඉතින්. පේනවනේ අලියා මෙහෙම වැනෙනවා මෙහෙම වැනෙනවා බීට් එකට. කොල්ලන්ට තමයි ඒ. අපි දෙන්න තාම පුංචි, ගොඩක් පුංචි. ඉතින් ඒ අපි දෙන්නගේ වයසට හම්බුණ ආදරේ අපි දෙන්නට ගොඩක් ලොකුයි. හැමෝටම පේන්නේ අපි දෙන්න ඩාන්සින් කරනවා, සතුටින් ඉන්නවා, ඒකනේ. හැබැයි ඒ සතුටින් ඉන්න අපි දෙන්න මහන්සි වුණා. අර ගොඩක් අය හිතන් ඉන්නේ අර අපි පුංචි කාලේ ඉඳන් අර ෆැන්ටසි ගර්ල්ස්ලා වගේ කියලා හිතන් ඉන්නේ. ඉතින් ඇත්තටම එහෙම නෑ. ඉතින් අපි දෙන්න තාම පුංචි, ගොඩක් පුංචි. ඉතින් ඒ අපි දෙන්නගේ වයසට පුංචි, ගොඩක් පුංචි. පෝස්ට් ඉවරයි මචං. හරිද? මේ වීඩියෝ එක වෙනකොට තාම 100 ගහලා නෑ සබ්ස්ක්‍රයිබර්ස්ලා. බලමු මේ ඊළඟ වීඩියෝ එක ගහද්දි 100 ගහලා තිබ්බොත් හොඳයි. කමක් නෑ. මේ හිමීට හිමීට යන්. චුට්ට චුට්ටනේ ඉතින් වැඩේ වෙන්න ඕනේ. අතාරින්න නෑ වීඩියෝ දානවා. වීඩියෝ දානවා කිව්වොත් වීඩියෝ දානවා. දාන එක දානවා ඉතින්. මාසෙට 4ක් දාන්න තමයි හිතන් හිටියේ. දැන් 4ක් බෑ. මේ දෙකක්වත් දානවා. එහෙනම් වීඩියෝ එක ඉවරයි. බයි බයි.